හෙලෝ ගායිස්, ඉතින් ඔන්න අදත් වෙනදා වගේම සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද අපි හරියටම කතා කරන බනි බන්ඩල් ඉවෙන්ට් එක එනවද එන්නේ කවද්ද කියලා. ඒත් එක්කම ඉතින් ඔයාලට කියන්න ඕනේ අපිට 9 වෙනි ඇනිවර්සරි එකත් එක්ක එන්න තිබ්බ අයිටම් ටිකක් අපිට ඉවෙන්ට් එකක් කරා එන්න තියෙන. ඉතින් එන්නේ ඉවෙන්ට් එක කොහොමද ඩිසයින් වෙලා තියෙන්නේ සහ මොනවද ඇඩ් වෙලා තියෙන අයිටම් එක්කම එන්නේ කවද්ද කියලාත් අපි හරියටම කතා කරනවා. ඉතින් ඒ වගේම අපිට වෝල් රොයල් ඉවෙන්ට් එකකුත් එන්න තියෙනවා. ඉතින් ඒ ඉවෙන්ට් එකට මොනවද ඇඩ් කරලා තියෙන ග්ලූ වෝල් ස්කින් සෙට් එකත් ඔයාලට අපි හරියටම පෙන්නනවා. ඉතින් ඒ වගේම අපේ සර්වර් ෆේවරිට් වීල් ඉවෙන්ට් සෙට් එකක් එන්න තියෙන. ඉතින් ඒ ඉවෙන්ට් වලට මොනවද ඇඩ් කරලා තියෙන අයිටම් සහ ඉවෙන්ට් කවද්ද එන්නේ කියලා වගේම හැම දෙයක්ම අද වීඩියෝ එකේ කතා කරනවා. ඉතින් වීඩියෝ සම්පූර්ණයෙන් බලන්න කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් ඒත් එක්කම ඔයාලට මතක් කරන්න ඕන අපේ චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා හැමෝටම මතක් කරනවා. ඒ වගේම වීඩියෝ ලයික් එකක් දාපු නැති කෙනෙක් ඉන්නවනම් වීඩියෝ ලයික් එකක් දාන්න කියලා හැමෝටම මතක් කරනවා. එහෙනම් ගයිස් අපි වැඩි කතා නැති යමු වීඩියෝ එකට. ඉතින් ගයිස් අපේ සර්වර් එකට ඉස්සරහට එන්න තියෙන ඇනිවර්සරි රොයල් ඉවෙන්ට් එකක් ඉතින් එන්නේ ලක් රොයල් ඉවෙන්ට් එක තමයි ඔයාලට මේ දැන්ටමත් පේන්නේ. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක ඇඩ් කරලා තියෙන අයිටම් ටික ඉස්සෙල්ලාම බලමු අපි මොනවද ඇඩ් කරලා තියෙන අයිටම් සෙට් එක කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඇඩ් කරලා තියෙන වෝල් ස්කින් එක. ඉතින් ඔයාලට පේන දේ වෝල් ස්කින් එක ඇත්තටම මාර ලස්සන ඩිසයින් කරලා තියෙන වෝල් ස්කින් එකක්. ඉතින් ඒත් එක්කම බලන්න පුළුවන් බයික් ස්කින් එක. ඉතින් ඇත්තටම මාරම ඩිසයින් බයික් ස්කින් එක. ඇත්තටම පට්ට පාරක් එන්නේ බයික් ස්කින් එක. ඉතින් ඊළඟ අයිටම් එක විදිහට අපිට බලා ගන්න පුළුවන් කැටි ස්කින් එකක්. ඉතින් ඒ කැටි ස්කින් එක ඔයාලට දැන්ටමත් පේන ඉතින් මාරම ලස්සන මාරම ලෙජෙන්ඩරි ලුක් එකක් තියෙන කැටි ස්කින් එකක්. ඇත්තටම මාරම ඩිසයින්. ඉතින් මේ ඉවෙන්ට් එක ඇත්තටම පාඩුවක් නැති ඉවෙන්ට් එකක්. මාර ලස්සන අයිටම් සෙට් එකක් මෙතනට ඇඩ් කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන්නේ ජූලි මාසේ 6 වෙනිදා පාන්දර එකහමාරට තමයි මෙන්න මේ ඉවෙන්ට් එක එන්නේ. ඉතින් ඔන්න අපිට දවස් කිහිපයක්ම තියෙන. ඉතින් ඔයාලට ඩයමන්ඩ් එකතු කරගන්න කාලය ඇති කියලා මම හිතනවා. ඉතින් කට්ටියම රෙඩි වෙන්න කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක ඔයාලා කවර් කරන්න හිතන් ඉන්න කෙනෙක් නෑ. ඉතින් දල වශයෙන් ජෙම් 1500 3500 අතර ගානක් ටොප් අප් කරලා තියාගන්න. ඉතින් ඒ ගාන ටොප් අප් කරලා තිබ්බොත් ඔයාලට අයිටම් එකක් හෝ අයිටම් හතරම ගන්න චාන්ස් එකක් තියෙනවා. එහෙනම් ගයිස් අපි වැඩි කතා නැතිව යමු ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් ඉස්සරහට තවත් ෆේවරිට් වීල් ඉවෙන්ට් එකක් එන්න තියෙන. ඉතින් එන්නේ ඉවෙන්ට් එක තමයි මේ දැන්ටමත් පේන්නේ. ඉතින් සුපිරි ඇනිමේෂන් එකක් ඇඩ් කරලා තියෙනවාට පේනවා. ඉතින් මෙන්න මේ ඇනිමේෂන් එක ගැන කතා කරොත් ඉතින් ග්‍රුප් ස්කයි ඩයිව් ඇනිමේෂන් එකක් තමයි මෙන්න මේ ඇනිමේෂන් එක. ඉතින් ටීම් මේට්ලත් එක්ක බහිනකොට ඇත්තටම මාරම ලස්සනට බහින්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මේ ඇනිමේෂන් එක කොහොමද රන් වෙන්නේ කියලා. ඇත්තටම මාරම ලස්සන ඇනිමේෂන් එකක් කියන්න පුළුවන් මෙන්න මේ ඇනිමේෂන් එක. ඉතින් ගයිස් මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එන්නේ ජූලි මාසේ 8 වෙනිදා පාන්දර එකහමාරට තමයි මෙන්න මේ ඉවෙන්ට් එක එන්නේ. ඉතින් ඔන්න ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඩයමන්ඩ් එකතු කරගන්න කියලා අනිවාර්යෙන් මතක් කරනවා. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක ඔයාලා කවර් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් දල වශයෙන් ජෙම් 1500 1700 අතර ගානට ටොප් අප් කරලා තියාගන්න. ඉතින් ඒ ගාන ටොප් අප් කරලා තියාගත්තොත් ඔයාලා ලක්කේ තිබ්බ නැතත් අනිවාර්යෙන් මෙන්න මේ ඉවෙන්ට් එක හරහා මෙන්න මේ ඇනිමේෂන් එක ඔයාලට ගන්න චාන්ස් එකක් තියෙනවා. එහෙනම් ගයිස් දැන් අපි ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද ඩිසයින් වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ගයිස් අපේ සර්වර් ඉස්සරහට එන්න තියෙන බනි රින්ග් කියලා ඉවෙන්ට් එකක්. ඉතින් මේ ඉවෙන්ට් එකට බනි බන්ඩල් සෙට් එකම ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාලට දැන්ටමත් පේනවා ඇති එකක්වත් අඩු නෑ. ඇත්තටම මේක ගොඩක් හොඳ දෙයක් කියලා හිතන්න පුළුවන්. ඉතින් ගයිස් මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එන්නේ ජූලි මාසේ 11 වෙනිදා පාන්දර එකහමාරට තමයි මෙන්න මේ ඉවෙන්ට් එක එන්නේ. ඉතින් ඔන්න කට්ටියම රෙඩි වෙලා ඉන්න දවස් කීපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට ජෙම් එකතු කරගන්න කාලය ඇති කියලා මම හිතනවා. ඉතින් ගයිස් අද වීඩියෝ එකේ ඉතින් ඔය ඉවෙන්ට් සෙට් එක තමයි මං තෝරගත්තේ. ඉතින් ඉදිරියටත් මේ වගේ ඉවෙන්ට් සෙට් එකම අපේ චැනල් එක හරහා කතා කරනවා. හින්දා අපේ චැනල් එකත් එක්ක සෙට් වෙලා ඉන්න කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් එහෙනම් ගයිස් අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ආදරේ හැමෝටම බයි බයි.